මගේ ඉස්සෙල් ටෙක්නික් පොඩ්ඩ YouTube channel එකට ඔයාලට සාදරයෙන් පිළිගන්නවා. මම අද වෙනද වගේම අදත් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ E-Money site එකක් ගැන. ඒ කියන්නේ ඔයාලට මේක පොඩි වැඩ ටිකක් කරලා ඔයාලට හොඳ ගාණක් earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තමයි මම මේකේ කතා කරන්න යන්නේ. මේක ලංකාවේ සයිට් එකක් කියලා තමයි මම දැනටමත් දන්නේ. මම ඒකේ දැන් ටිකක් වැඩිදුර විස්තර හොයලා බැලුවා. ඊට පස්සේ තමයි මට හොයාගන්න බැහැ මේක ලංකාවේ. ඒ වුණාට ඕනම පිටරට ඕනම එකකට වැඩ කරන්න පුළුවන්. මේකේ USDT විදියට නැත්නම් රුපියල් විදියට ඊළඟට ට්‍රෝන් විදියට ඒ වගේ ඕනම ඔයාලට ක්‍රිප්ටෝ විදියට ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලගේ withdrawal එක බැංකුවටම ගන්න පුළුවන් ලංකාවේ රුපියල් විදියට. බැංකු කාඩ් එක ඇඩ් කරන්න බැරි නම් ඔයාලගේ ක්‍රිප්ටෝ wallet එකක් ඇඩ් කරලා ඒ wallet එකට සල්ලි ගන්නත් පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එක බලන්න. මතකතුව මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යමු. වෙනිටම කරන්න ඕන මම පහල මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. මතක description එකේ නෙමෙයි කමෙන්ට් සෙක්ෂන් එකේ. ඔයාලා ඒ link එක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඒ වෙබ්සයිට් එක ඕපන් වෙන්නේ. ඔයාලා මේ වෙබ්සයිට් එකේ මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරන්න යන්න ඕනේ නැහැ. ඔයාලා මෙතන මේ register now කියන බටන් එක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරලා ඉවරලා මෙතෙන්ට ඔයාලගේ තියෙන ඊමේල් එකක් දී ගන්න. මම මෙතෙන්ට මොකක් හරි ඊමේල් එකක් දී ගන්නම්. මම දීලා next දෙන්න. මම next දුන්නා. දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මේල් එකට පාස්වර්ඩ් එකක් එයි. අනිවාර්යයෙන්ම වැඩ ගන්න පාස්වර්ඩ් එකක් දෙන්න. මට මේල් එකක් ආවා. මම යන්නම්. ඔන්න මට මේ ඇවිත් තියෙන මගේ verify code එක මම ඒක මෙතන දී ගන්නම්. හරි මම ඔය විදිහට password එක දීලා login වුණා. උනාට ඔයාලට මෙන්න මේ විදිහට රුපියල් 4000ක gift pack එකක් හම්බ වෙනවා. ඔයාලා මෙතන මේ learn and review කියන කුඩේක පහට ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට next එනවා. next දෙන්න. මට මේ screen record එක නිසා මට මේක next කරන්න බෑ. මම මේක screen record එක stop කරලා ඉවරලා මම next කරලා ඊළඟ එකට එනකම් මම screen record එක off කරලා තියන්නම්. next කරගෙන ඉවර වෙලා මම මෙන්න මේ විදිහට මේකට ආවා. ආරස් ඔයාලට පළවෙනිට මේ වෙබ්සයිට් එකේ view එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ ඉන්නේ. උදේ තමයි ඔයාලට මේක විස්තර ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕනනම් ඔයාලට මෙතනින් ඕන භාෂාව තෝරගන්න පුළුවන්. මම ඉංග්‍රීසිම දෙන්නම්. ඊළඟට මෙතනින් ඔයාලට කරන්සි එක තෝරගන්න පුළුවන්. මං LKR දාලා තියෙන්නේ. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා රුපියල් 4000ක gift box එකක්. මේ box එක හම්බ වෙන්නේ invite කරන්න ඕන 4 දිනෙට. ඒ invite කළේ උනාට පස්සේ තමයි ඔයාලට මේ box එක open කරන්න පුළුවන් ඉන්නේ. මේකේ තියෙන්නේ රුපියල් 4000ක් වගේ මුදලක්. ඊට පස්සේ ඊට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් කාර් එක ෆොටෝ එකක් වැටලා එකක් තියෙනවා. ඔයාලා ඒක උඩ ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ලෝඩ් වෙන්නේ. ඔයාලට එතනින්ම මයිනින් වෙලා ඔයාලට ඩොලර් 670ක් දීලා තියෙනවා. ඊළඟට මේකේ ඉතුරු පොඩ පුරව ගන්න ඕන ඔයාලා ඉන්වයිට් කරලා. එම සාමාන්‍යයෙන් 10 දෙනෙක් 15 දෙනෙක් වගේ මේකට ඒ ඉන්වයිට් කෝඩ් එක ඉන්වයිට් ලින්ක් එකෙන් ලොග් වෙද්දි මෙතන පිරේ. සවාඩ් මෙතන ටච් කරලා මෙතන withdrawal බටන් එක ටච් කරා. මෙතන withdrawal බටන් එක ටච් කරාට පස්සේ මෙතන invite friend නෙවෙයි withdrawal කියලා. ඊළඟට withdrawal එක ගන්න පුළුවන් ඔයාලගේ බැංක් එකට හරි ඕනම එකකට.
ලොකු දෙයක් නැහැ. ඔයාලගේ WhatsApp හරි Telegram හරි FB Messenger group වල හරි ඒ මොනවග හරි දාන්න. ඔයාලට වෙනම thumbnail හදන්න ඕනේ නැහැ. මේ link එකම touch කරලා දුන්නාට පස්සේ සිංහලෙන් වැදිලා එනවා. ඒක තමයි මම කිව්වේ මේක සිංහල website එකක් කියලා. ඒ කියන්නේ ඔයාලා මම මේක ඔයාලට කිව්වට තේරෙන්නේ නැහැ. මම කාට හරි message එකක් යවලා පෙන්නන්න. මම මෙතන මේ invite friend කියන එක පාරක් touch කරලා share now කියනකොට එක පාරක් touch කරලා මේ විදියට මේ link එක copy කරගත්තා. copy කරගෙන ඉවරලා මම මේ විදියට WhatsApp එකට ආවා. WhatsApp එකට ඇවිල්ලා මේ link එක මම paste කරා. just චුට්ට වෙලාවක් load වෙයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්ම cover එකක් හැදිලා අපේ අර link එක share වෙන. ඊට පස්සේ දැන් මේක ඕනෙ කෙනෙක්ට දැක්කම මේක touch කරන්න හිතෙනවා. ඒ විදියට ඕනෙ කෙනෙක්ට touch කරන්න දැක්කට පස්සේ touch කරන්න හිතෙන විදියට තමයි මේකේ මේ banner එක තියෙන්නේ. එහෙම නැත්නම් මේක මේ cover එක. ඒ වගේම මෙතන මේ type එක උනක් තියෙන්නේ සිංහලෙන්. ඒක නිසා ඕන කෙනෙක්ට මේක touch කර ගමන් ඔයාලගේ අතන invite link එකෙන් තමයි මෙතන log වෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න ඕන මෙතනින් මෙහා back වෙන්න. හරිද? දැන් මේ invite කරලා ඒ කරන වැඩේ ඉවරයි. ඊළඟට ඔයාලා තියෙන මෙතන මේ my කියලා එකක් ඇති. එතන touch කරලා එතනොත් යන්න invite friend කියන එකට. ඔයාලට අන්න එතනොත් ඔයාලට invite කරන්න පුළුවන්. ඊට පස්සේ යන විතර my theme world කියලා පස්සේ ඔයාලගේ level ගාන ඒ ඔක්කොම ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේක level up වෙන්නේ invite කළා මේකට invite වෙන තරමට. හරිද? ඊළඟට මේක earn කරන්න මෙන්න මේ විදිහට tasks ටිකක් තියෙන්නේ. ඔයාලට මේ tasks එකක් complete කරන්න වෙන්නේ මෙන්න මෙහෙමයි. මම මේ විදිහට දෙන්න. දුන්නාම ඔන්න ඔය විදිහට තමයි open වෙන්නේ. ඔයාලට මේවා තියෙන ඩිපොසිට් කරලා earn කරන්න පුළුවන් ඒවා. මේකේ පළවෙනි එක තියෙනවා part time free කියලා තියෙනවා. මේ free කෙනෙකුට touch කරලා පස්සේ free join කියලා තියෙනවා. ඒක touch කරලා පස්සේ මේ කොළ පාට එකක් ඒක දෙන්න. ඒක දුන්නාට ඔයාලට බලන්න පුළුවන් මේ ධන එකක් වැඩිලා 3ක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ free package එක buy කරගන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ link එකෙන් 3 දිනක් log වෙන්න. ඔයාගේම email 3ක් තියෙනවා නම් එකකින් log out එකකට යන්න මේ විදිහට 3ක් මේව කරගන්න. ඊට පස්සේ ඔයාලට රුපියල් 4000ක් ඔයාලගේ අර මං කිව්ව එක ඔයාගේ account එකට එනවා. ඒ 4000 මොනවත් කරන්න ඕනේ නැහැ. එහෙම ඔයාලට මේ 4000 withdraw කරගන්න පුළුවන්. ඊට පස්සෙත් ඔයාලට ඕන නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේක පල්ලෙහාට ආවට මේ කට්ටිය මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා ඉන්කම් එක අරන් තියෙනවා. මෙතන නම් ටික බලා ගන්න පුළුවන්. මේක ගොඩක්ම වැඩ කරන්නේ ශ්‍රී ලංකාවේ කට්ටිය. මම අඳුරන මේකේ යාළුවෝ 3-4 දිනකුත් වැඩ කරනවා. මටත් එයාලා තමයි කිව්වේ. මාත් මේක වැඩ කරගෙන යන ගමන් ඉන්නේ. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරගන්න පුළුවන්. මම ඔයාලත් එක්කම මම account එකක් හදාගත්ත නිසා මට ඒ ටික පෙන්වන්න වෙන්නේ නැහැ. මේ තියෙන්නේ මේ කොළ පාටින් තියෙන ටාස්ක් නම් හොඳයි. මේ ටික කරන්න ඔයාලට මෙතනින් මේ හම්බෙන්නේ රුපියල්. මේ රුපියල ඒව ඕනේ නැහැ. 240 ඒව තියෙනවා. 1200 ඒව තියේ. එතෙන් හරිය ගියාට පස්සේ 1600 විතර තියෙනවා. මේ 300 ඒව තියෙනවා. මෙන්න මේ විදිහට මේ දවසට දෙන ටාස්ක් ටික දැන් මං අත ටික නම් ආයෙ මට හෙට මීට වඩා ටාස්ක් ටිකක් දෙනවා. ඔයාලා අද දවස් ටාස්ක් ටික කරාට පස්සේ සතියක් විතර කරද්දි ඔයාලට අර 4000 ඇර වෙනම ගාණක් හොයාගන්න පුළුවන්. ඉන්වයිට් වලට මේකේ දෙනවා. මං එහාට ගියාට පස්සේ එක ඉන්වයිට් එකකට දෙනවා. දැන් මේ මෙතන කියලා තියෙන ගාණ දෙන්නේ නැහැ. රුපියල් 4000ක් වගේ ගාණක් ඔයාලට ඉන්වයිට් එකෙන් හම්බ වෙනවා. ඊළඟට මේක ඉතින් අර වගේ VIP ඒව buy කරගෙන කරොත් ඉතින් මීට වඩා ගාණක් ඔයාලට earn කරගන්න පුළුවන්. මේ මෙතන මේ start making කියන තැනට ගියාට පස්සේ තියෙන මෙතන මේකේ අනිවාර්යයෙන්ම කරන්න තියෙන්නේ මේක ටාස්ක් කම්ප්ලීට් කරන එකයි වැඩියෙන් තියෙන්නේ. මේක මාරම ලාභයක් උපයන්නේ නැක්කේ ඉන්වයිට් කළා. මේ ඉන්වයිට් කරන එකෙන් තමයි පට්ටම ගානක් උපයන්නේ නැක් වෙන්නේ. සාමාන්‍යයෙන් මේ ටාස්ක් කම්ප්ලීට් කරන්නත් පුළුවන්. මේකේම ටාස්ක් මැත්තේම නැහෙන්න ඕනේ නැහැ. ඉන්වයිට් කළා මේකේ රුපියල් වලින් හොඳ ගානක් උපයන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉන්වයිට්ල කීප දෙනෙක් හොයාගත්තා කියන්නේ ප්‍රශ්නයක් නැහැ.
ඔයාලා අනිවාර්යයෙන්ම withdrawal එක ගන්නදී ඔයාලගේ wallet එක verify කරගන්නේ. ඒක අනිවාර්යයෙන්ම wallet එක verify කරගන්න. ඊට පස්සේ ඔයාලට උඩින් ආවොත් මොකක් හරි verify කරගන්න කියලා මෙතෙන්ට ඔයාලගේ WhatsApp number එක දෙන්න. number එක දීලා මෙතන save දෙන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා click here to join කියලා. මේක දුන්නාට පස්සේ යාළුවගේ WhatsApp group එක තියෙනවා. මම ඔයාලට ඒ WhatsApp group එක පෙන්නන්නම්. මේ තියෙන මේ යාළුවගේ WhatsApp group එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ members ලා ඉන්නවා 784ක්. තාම මේ වෙබ්සයිට් එක තාම ගොඩ දෙනෙක්ගේ අතරට ගිහින් නැහැ. මේක ඇවිල්ලා තාම සතියක් දෙකක් වගේ වෙන්නේ. ඒක නිසා ඔයාලා දැම්ම මේකට රෙජිස්ටර් වෙලා මේකේ earn කරන්න ගන්න. ඊට පස්සේ ඔයාලට හොඳ ගාණක් උපයන්න පුළුවන්. මේක ගොඩක් දුරට තා මාසයක් දෙකක් යද්දි මේක ගොඩක් වැඩ කරන නිසා මේකේ withdrawal නොදී ඉඳී කියලා විශ්වාසයක් තියෙනවා. තාම නම් මේක හොඳට ගෙවනවා. ඒක නිසා ඔයාලා දැම්ම මේකට log වෙලා ඔයාලා හොඳ ගාණක් earn කරන්න. මේකේ මං කිව්වා ඔයාලගේ ක්‍රිප්ටෝ wallet එකකට ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලගේ බැංක් එකේම withdrawal එක ගන්නත් පුළුවන්. මේ වගේ e-money වීඩියෝ මගේ channel එකේ තවත් ගොඩක් තියෙනවා. ඔයාලා ඒවත් බලන්න නැත්නම් අනිවාර්යෙන්ම බලන්න. ඇත්තටම මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.